ආයිබෝන් සාදරයෙන් පිළිගන්නවා ACVAMAS online academy එකට සහ Pasindu Tirantha YouTube channel එකට. ඉතින් අද දවසේදී මම අරන් එනවා පාඩමක්. මේක විශේෂ පාඩමක්. හේතුව තමයි අපේ මේ සජීවී පන්තියක අපි කරපු දෙයක්. කියන්නේ අපි Zoom හරහා සිදු කරන සජීවී පන්තියක Illustrator කියන පාඨමාලාවට අදාළව කරපු කොටසක රෙකෝඩින් එකක් තමයි මම ඔයගලන්ට අද අරගෙන එන්නේ. ඉතින් මේක මම අරගෙන ඉන්න හේතුව තමයි ගොඩක් අය හිතාගෙන ඉන්නවා මේ Illustrator නැත්නම් මේ Adobe Illustrator කියන software එක ගොඩක් අමාරු software එකක්. නැත්නම් මේ චිත්‍ර අඳින්න බැරි අයට මේක පාවිච්චි කරන්න බෑ. ඒ කියන්නේ අර කෙලින් ඉරක්වත් පොතක ඇඳ ගන්න බෑ, කොලයක ඇඳ ගන්න බැරි නෑ. ඒ කියන්නේ චිත්‍ර කියන විෂය ඇගේ නැත්නම් අපිට මේ Illustrator කියන මෘදුකාංගය භාවිතා කරන්න බෑ කියලා ගොඩක් අයගේ දුර්මතයක් තියෙනවා. ඉතින් අන්නේ දුර්මතයට එහෙම නෙමෙයි කියලා කියන්න උත්තරයක් දෙන්න තමයි මම මේ පාඩම පොඩි කොටස ඔයගලන්ට අරගෙන ඉන්නේ. ඉතින් කවුරුත් දන්න විදිහට මේ Illustrator කියලා කියන්නේ Adobe කියන සමාගමෙන් නිෂ්පාදනය කරන වෙක්ටර් ග්‍රැෆික් ගණයට අයත් මෘදුකාංගයක්. එතකොට ඔයගලන් හොදාකාරවම දන්නවා මේ වෙක්ටර් කියලා වචනය අහුනහම ග්‍රැෆික් වල වර්ග දෙකක් තියෙනවා, රාස්ටර් සහ වෙක්ටර් කියලා. ඉතින් ඕක ගැන තාමත් දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ උඩ තියෙන link එකෙන් ගිහිල්ලා මගේ මේ පළවෙනියටම දාපු වීඩියෝ වල මම මේ ගැන කතා කරලා තියෙනවා. ඒ link එක මම උඩින් දානවා. ඔයාලන්ට පුළුවන් ඒක ක්ලික් කරලා මේ වීඩියෝ එක බලන්න. හරියටම දරගන්න graphic වල වර්ග දෙක raster සහ vector මොනවාද දෙක අතර තියෙන වෙනස්කම් මොනවාද විශේෂ ලක්ෂණ කියලා ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. කොහොම හරි මේ Illustrator කියලා කියන්නේ Adobe කියන සමාගම නිෂ්පාදනය කරන වෙක්ටර් ග්‍රැෆික් ගණයට අයත් මෘදුකාංගයක්. ඉතින් මේ ගැන පොඩි හැඳින්වීමක් කරනවා නම් Illustrator තියෙන්නම drawing කරන්නම තමයි. ඒ කියන්නේ මේක drawing software එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔය නිසාම ගොඩක් අය අතර මේ විවිධ දේවල් නිර්මාණය කරන විශේෂයෙන්ම logo designing නැත්නම් vector arts, vector tracing මේ වගේ දේවල් වලට මේ Illustrator කියන මෘදුකාංගය අපි ඉතාම හොඳින් භාවිතා කරන්න පුළුවන්. ගොඩක් අය ආසයි මේක ඉගෙන ගන්න. හැබැයි අර මම කියපු බය මේගොල්ලෝ ළඟාව තියෙනවා. මට චිත්‍ර බෑනේ. මේ ඉස්කෝලෙත් සංගීත කරේ නේද? චිත්‍ර බැරියන්ද සංගීත කරා නැත්නම් චිත්‍ර බැරියන්ද නැටුම් කරා. මේ කෙලින් ඉරක්වත් මට ඇඳ ගන්න බෑනේ. එතකොට මම කොහොමද මේ වගේ මෘදුකාංගයක් පාවිච්චි කරන්න කියලා ගොඩක් අයට හිතේ. නමුත් ඔයා මේ පාඩම කොටස බලන්න. එතකොට ඔයාලට තේරෙයි මේ Illustrator කියලා කියන්නේ කොයිතරම් ලේසි සහ මේකේ තියෙන tools හරියට ඉගෙන ගත්තොත් ඕනම කෙනෙකුට මේ මෘදුකාංගය භාවිතා කරලා ඉතා හොඳින් නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. ඒ තරම් පහසුකම් අපිට මේ මෘදුකාංගය ඇතුලේ දීලා තියෙනවා. ඉතින් වැඩි කතා අවශ්‍ය වෙන්නේ නැහැ. මේ පාඩම මුලින් ඉඳන් පැහැදිලිව බලන්න. ඔයාටම තේරෙයි Illustrator කියලා කියන්නේ කොයිතරම් ලේසි මෘදුකාංගයක්ද කියලා. අපි යමු පාඩමට. එහෙනම් අපි යන් ඉදිරියට. දැන් pen tool එක පැහැදිලිනේ කරන්න ඕන වැඩේ සහ එක වෙන විදිය ඔයගලන්ට පැහැදිලි. ඊළඟට pen tool එක යටතේ තව tools දෙකක් අපිට ඉගෙන ගන්න තියෙනවා. අන්තිම කෙනා නම් ආයි ඉගෙන ගන්න දෙයක් නැහැ මම ඉස්සෙල්ලා කිව්වා නේද? anchor point tool එක ගන්න මොකද අපි අර handles එහෙට මෙහෙට move කරන්න නේද? ඒක අපි ගන්න පුළුවන් pen tool එකේ ඉද්දිම alt එක press කරලා අපිට ඒ tool එක active කර ගන්න පුළුවන්. මෙන්න මේ දෙන්න. add anchor point tool සහ delete anchor point tool. පොඩ්ඩක් ඒගොල්ලන්ගේ නම පොඩ්ඩක් කියවන්නකෝ. add anchor point. anchor points add කරන්න පුළුවන් tool එකක්. ඊළඟ කෙනා delete anchor point tool. දැනට තියෙන anchor points ඒ කියන්නේ අර කුඩා joints නේද? joints delete කරන්න පුළුවන් tool එකක්. joint දාන්න පුළුවන් tool එකකුයි joint delete කරන්න පුළුවන් tool එකකුයි තමයි මේ add anchor point tool සහ delete anchor point tool කියලා කියන්නේ. අපි බලමු මෙයාව සිද්ධ වෙන්න මෙයාගෙන් අපිට වැඩක් ගන්න පුළුවන් කොහොමද කියලා. ඔන්න බලන්න. මම ගන්නවා rectangle එකක්. ඔයගොල්ලන් ඉස්සෙල්ලා මට කියපු විදිහට මේ rectangle එකේ anchor points කීයද තියෙන්නේ? 4යි. 1යි 2යි 3යි 4යි. මම ගන්නවා add anchor point tool එක. add anchor point tool එක. අරගෙන anchor point එක අපිට දාන්න පුළුවන් කොහේ විතරද? stroke එකේ විතරයි නේද? මොකද stroke එකේ අණු කොටසක් නේ anchor point කියලා කියන්නේ. මෙහෙ දැම්මට ඒව anchor point දී වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේ stroke එකට ඇවිල්ලා ක්ලික් කරන්න එකපාරක්. එතකොට මොකද උනේ? එතන බිහි වුණා anchor point එකක්. මෙන්න anchor කියලා වැටෙන ඔයගලන්ට පේනව නේද? කොළ පාටින් මම වැටෙන්නේ anchor. තව මට පුළුවන් ඕන තරම් anchor points බිහි කරන්න මෙන්න මෙහෙම. ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඔන්න ඒ වගේම මම ඔය add anchor point tool එක ගන්න shortcut එකක් ඔයාලට කියලා දෙන්නම්. ඇත්තටම කිව්වොත් මෙතෙන්ට ඇවිල්ලා select කරන්න ඕනේ නැහැ. pen tool එක ගත්තා නම් ඇති. pen tool එකක් කොහොම වුණත් අපි stroke එකක් උඩට ගෙන ආපුවාම ඒක add anchor point tool එක බවට පරිවර්තනය වෙනවා.
පොඩ්ඩක් බලන්නකෝ මේ pen tool එක තියෙන්නේ කොහොමද කියලා. pen එකයි තරු ලකුණක් නේද? එයා line එක උඩට ආපුවාම මේක ධන ලකුණක් වෙනවා. ධන ලකුණක් කියලා කියන්නේ මෙයාම තමයි. මගේ shortcut එක කියලා දුන්නේ. add anchor point tool වාට ඕන නම් මෙතෙන්ට ඇවිල්ලා ගන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නෑ. ඒක උත්තර දුරට යන්න ඕනේ නෑ. shortcut එක විදිහට pen tool එකේ ඉද්දිම ඕනම හැඩයක stroke එක උඩට ආපුවාම auto add anchor point tool එක එනවා කියලායි මම මේ කියන්නේ. හරිද? පාඩ දෙකම ඉතින් පාවිච්චි කරන්න පුළුවන් කැමති විදිහට. හරිනේ? හරි. ඔය විදිහට අපිට anchor points ඕන තරම් පුතු හැටියට add කරගන්න හැකියාව තියෙනවා. ඔන්න ඔය වගේ හිතුණු තැන් වලට අපිට anchor points add කරගන්න පුළුවන්. ඔය වගේ. ඒ වගේම අපිට මේ add කරපු anchor points delete කරන්න හැකියාව තියෙනවා. delete anchor point tool හරහා. මේ බලන්න මම දැන් මෙතන anchor point එකක් add කරා. ඒක උඩට ඇවිල්ලා ආයි ක්ලික් කරනවා. එතකොට එයා delete වෙනවා. මොකද ඍණ ලකුණක් නේ තියෙන්නේ නේ. ඍණ ලකුණ කියලා delete අයින් වෙනවා. වගේ anchor points අපිට ඕන තරම් අයින් කරන්න හැකියාව තියෙනවා. දාපුව ඔක්කොම ටික ඕනනම් ආයේ අයින් කරන්නත් පුළුවන්. හරිද? ඒකත් අපිට මෙතෙන්ට ඇවිල්ලා select කරන්න ඕනේ tool එක. pen tool එකේ ඉද්දී වැඩේ කරන්න පුළුවන්. දැන් pen tool එකේ අරගෙන සාමාන්‍ය line එකක් උඩට ඇවිල්ලා ක්ලික් කරද්දී ආ ධන ලකුණක් වෙන්නේ. anchor point එක උඩට ගිහලා ක්ලික් කරද්දී ආ නිකම්ම ඍණ වෙනවා. හරිද? ඒ නිසා මම කියන එක පැහැදිලි ඇති ඔයගලන්ට. මෙතනින් ආය අමුතුවෙන් select කරලා add anchor point tool delete anchor point tool ගන්න ඕනේ නැහැ. pen tool එක ඇතුළෙම ඒ දෙන්න හැංගිලා ඉන්නවා. නේද? ඒ අදාළ තැනට ආපුවාම අපිට යාව active වෙනවා. line එකක් නැත්නම් stroke එක උඩට ආපුවාම add anchor point tool එක auto වෙනවා. anchor point එක උඩට ආපුවාම නිකම්ම delete anchor point tool එක එනවා. මේ විදිහට අපිට ගන්න. හරි. පැහැදිලිද add anchor point tool delete anchor point tool මොකක්ද එකෙන් වෙන්නේ කියලා පැහැදිලිද? අපිට ඕනම හැඩතලයක තියෙන stroke එකට ධාරයට තව තවත් joints තව තවත් anchor points add කිරීමේ හැකියාව තියෙනවා මේ tool එකේ. දැන් ඔයාට ප්‍රශ්නයක් එයි. ඇයි මෙහෙම මේ තිත් තියාගෙන යන්නේ anchor points? නිකන් point තියෙනවා. ඉතින් මොකක්ද ඒකේ තේරුම? කොහොම තියෙන්නේ? ඉතින් අර නිකන් තිබුණත් ඕක කොටුවක්. ඉතින් point දැම්ම කියලා නිකන් තැන් තැන් වල බිබිලි දාලා කුරුලෑ හැදිලා වගේ තියෙනවා. එච්චරයි. මොකද්ද මේකේ තියෙන බලාපොරොත්තුව මොකද්ද මේ anchor points add කිරීම? අන්න ඒකනේ අපි දැනගන්න ඕනේ නේද? හොඳට මතක තියාගන්න anchor points add කිරීමේ බලාපොරොත්තුව තමයි direct selection tool එක අරගෙන මේ anchor points select කරලා ඒගොල්ලන්ගේ තියෙන තැන වෙනස් කරලා හැඩය සම්පූර්ණයෙන්ම වෙනස් කරන එක. මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ වගේ ඕනම විදිහකට මෙයාව එහෙට මෙහෙට move කරලා මොනව කරන්නද? මෙයාගේ හැඩය වෙනස් කරන්න. පේනවනේ කලින් මෙතන තිබුණේ නිකන් රෙක්ටැන්ගල් එකක් කොටුවක්. හැබැයි සුළු මොහොතකින් මෙයා පරිවර්තනය වුණා කවුරු විදිහටද? මාළුවෙක් විදිහට. දැන් කවුරු හරි මෙතන හිටපු නැති කෙනෙක්ට මම එන්න කියලා එයාට මම කිව්වොත් එහෙම මම මේ මාළුව ඇන්දේ කොටුවකින් කියලා කවදාවත් එයා පිළිගනීද? බොරු කියන්න එපා. ඕක ඇන්දේ pen tool එකෙන් නිකන් ක්ලික් කර කර ගිහිල්ලා කියලා කියයි. නේද? ඕන අපිට pen tool එකෙන් මේක අඳින්න පුළුවන් නේද? එහෙම ගත්තා ගිහිල්ලා ඕක අඳින්න පුළුවන්. නේද? ඒක අඳින්න පුළුවන්. හැබැයි කවදාවත් එයා විශ්වාස කරන එකක් නෑ මම මේ මාළුවව ඇන්දේ කොටුවක් භාවිතා කරලා කියලා. අන්න ඕක තමයි මේ Illustrator වල තියෙන ලේසිය. හැඩතල මවනවා කියලා කියන්නේ අමාරු දෙයක් නෙමෙයි. ටිකක් හිතන්න විතරයි ඕනේ. නේද? දැන් ඔය තිබ්බ කොටුවෙන් ඕගොල්ලන්ට උනත් හිතන්න පුළුවන් තව එක එකේව හදන්න පුළුවන්. අනේ තව එක එකේව හදන්න පුළුවන්. උදාහරණයක් අපි ගමු. තව රෙක්ටැන්ගල් එකක් මෙතෙන්ට අරගෙන ඔයාලට පුළුවන් මේ විදිහට points දීලා මෙතන point එකයි මෙතන point එකයි මෙතන point එකයි මෙතන point එක ඔහොම දීලා මේ points move කරලා වෙනමම එකක් හදන්න. ඔන්න ඔය වගේ මම මේ උදාහරණ දෙන්නේ. ඔය වගේ
ඕන තරම් හැඩ ඉතින් ඔයාට තේරෙනවා නේද? ඔයා මේ ලෝකේ දැකලා තියෙන හැඩ තියෙනවා නේද? ඔයාගේ එක එක හැඩ වවන්න හැකියාව තියෙනවා. එනවනේ Illustrator වල හැඩතල නිර්මාණය කරනවා කියලා කියන්නේ අමාරු දෙයක් නෙමෙයි. කොහොමටවත් අමාරු දෙයක් නෙමෙයි. හොඳට මතක තියාගන්න. ඊට පස්සේ අපි ඊළඟ සතියේදී අනිකුත් drawing tools සහ ඒ එක්ක සම්බන්ධ වෙච්ච අනිකුත් tools අපි කතා කරනවා. එතකොට ඔයගලන්ට තව තවත් ලස්සන හැඩතල නිර්මාණය කිරීමේ techniques ඉගෙන ගන්න පුළුවන්. මේ තාම basic. හරිනේ. ඉතින් basic එකේදීත් මේ වගේ දේවල් කරන්න පුළුවන් කියලා කියන්නේ අනිත් දේවල් ඉගෙන ගද්දි අපිට කොහොම නිර්මාණ කරන්න පුළුවන්දනේ මේක මට හිතලා බලන්න. දැන් කෙනෙක් මෙහෙම කියයි. මේ මාළුවා ඉතින් නිකන් අර නේද? කපලා දාලා කොටු මාළුවෙක් නේ. මෙයා ලස්සනට එන්න නම් පොඩ්ඩක් කර්ව් වෙලා එන්න එපයි කියලා. නේද? ඒව අපිට අඳින්න බැරි වෙයි. මොකද මං දන්නේ නැහැ මාළුවෙක් කොතනින් නැමෙනවද එහෙම දන්නේ නැහැ. මෙහෙමනම් ඉතින් එකක් අඳ ගන්න පුළුවන්. හැබැයි ලස්සන මාළුවෙක් නම් මට අඳින්න බැරි වෙයි කියලා සමහර කෙනෙක් හිතයි. එහෙම හිතන අයට මම පොඩි උත්තරයක් දෙන්නම්. මම මේක කියලා දෙන්නේ අද දවසේ නිකන් කරලා පෙන්නන්නම්. ටූල් එකක් තියෙන ස්මූත් ටූල් කියලා. මේ ස්මූත් ටූල් එකෙන් අපිට පුළුවන් මෙන්න මේ ලයින් ස්මූත් කරන්න. මෙන්න මේ වගේ පොඩ්ඩක් උඩට අතුල්ලන්න විතරයි තියෙන්නේ. හරියටම ගියොත් අතුල්ලනවා. දැන් ඉතින් කවුරුවත් මලාට විශ්වාස කරන්නේ මේ මාළුව මම ඇදගත්තේ කොටුවකින් කියලා. පේනවනේ? ඉතාමත්ම හොඳින් අර හැඩතල් ටික ලස්සනට මතු කරගත්තොත් අර පොයින්ට්ස් දීලා හරියට ඒක මෙට මූව් කරගත්තොත් අපිට ඉතාමත්ම හිතා ගන්න බැරි හැඩතල මේක නිර්මාණය කරන්න පුළුවන්. මම හිතනවා පැහැදිලි ඇති. එහෙනම් අද දවසේ අපි කතා කරපු දේවල් වල මොන හරි ගැටලුවක් තියෙනවා නම් ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා නම් කරුණාකරලා දැන් අහන්න පුළුවන්. ඉතින් දැන් ඔයගලන්ට හොඳටම පැහැදිලි ඇති Illustrator කියලා කියන්නේ කොයිතරම් ලේසි software එකක්ද සහ මේක ඇතුළේ තියෙන tools හරියට භාවිතා කරොත් හරියට ඉගෙනගෙන භාවිතා කළොත් ඔයගලන්ට කොච්චර හොඳට මේ Illustrator කියන මෘදුකාංගය හරහා නිර්මාණය කරන්න පුළුවන්ද කියලා. ඉතින් දිගටම රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක Pasindu Tirantha YouTube channel එක මේ වගේ අලුත් දේවල් ඉගෙන ගන්න නැත්නම් මේ නොදන්න දේවල් ඉගෙන ගන්න සහ අමාරුයි කියලා හිතන දේවල් ඊටම ලේසියෙන් ඉගෙන ගන්න හොඳම channel එක තමයි මේක. මම ඒක අනිවාර්යයෙන්ම කියනවා හැමදාමත් වගේ. ඉතින් තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න channel එක. ඒ වගේම තමයි මේ button එකට එහා පැත්තෙන් තියෙන පොඩි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයගලන්ට notification එකේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ACVAMAS online academy එකත් එක්ක සම්බන්ධ වෙලා පාඨමාලා ඉගෙන ගන්න අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට message එකක් දාන්න 071 378 2983 පහලින් පල්ලෙහා description section එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඒ විස්තර හැම දෙයක්ම. ඉතින් ඊළඟ වීඩියෝ එකෙදිත් අපි හම්බ වෙමු. හැමෝටම ජය. ඔන්ලයින් අධ්‍යාපනයේ පුරෝගාමී වූ ACVAMAS අධ්‍යාපන ආයතනය වසර 3 මාස 6ක කාල සීමාවක් තුළ ශිෂ්‍ය ලියාපදිංචි වීම 1000ක් සම්පූර්ණ කළ වගයි. එක් කණ්ඩායමක් සඳහා ශිෂ්‍ය බඳවා ගැනීම 20 දෙනෙකුගේ උපරිමයකට සීමා කරමින් මාසික හා ත්‍රයිමාසික graphic designing පාඨමාලා, MS Office application පාඨමාලා, basic to advanced Excel පාඨමාලා, basic to advanced Photoshop පාඨමාලා, SPSS for data analysis පාඨමාලා, kids MS Office පාඨමාලා යන පාඨමාලාවන්හි කණ්ඩායම් 52ක් අද වන විට සාර්ථකව අවසන් කර ඇත. අපගේ සාර්ථකත්වයට උරදුන් ඔබට හදපිරි ප්‍රණාමය. ACVAMAS අධ්‍යාපන ආයතනයේ වයිම පළාතේ මානව සම්පත් සංවර්ධන කාර්යයේ දෙන ආයතනයක් ලෙස හා රජයේ රෙගුලාසි වලට අනුකූලව ලියාපදිංචි වූ අනුමත අධ්‍යාපන ආයතනයකි.